ආදරණීය දරුවනේ, අද අපි සූදානම් වෙන්නේ සමමිතික රූප ගැන ඉගෙන ගන්න. දැන් බලන්න මෙතන සමමිතික රූප තුනක් තියෙනවා. මෙතන සම නැලයක් ඉන්නවා. මෙතන මම ගවුමක් තියෙනවා මේ හරියේ. මෙතන තියෙනවා කොළයක්. එතකොට මේ සමමිතික රූප ගැන කිව්වොත් සමමිතික රූපයක් කියන්නේ රේඛාවක් දිගේ දෙකට නැමුවාම දෙපැත්ත දෙපස එක සමානයි නම් ඒක සමමිතික රූපයක්. දැන් බලන්න මේ සම නැලය. මෙතන රේඛාවක් ඇඳලා තියෙනවා. ඒ රේඛාව දිගේ නැමුවම එක මත එක නැමුවම මේ පැත්තයි මේ පැත්තයි එක සමානයි. අන්න ඒ රූපවලට තමයි කියන්නේ සමමිතික රූප කියලා. දැන් මෙතන මම ඇඳලා තියෙනවා රේඛාවක්. මෙන්න මේ රේඛාවට කියනවා සමමිති රේඛාව කියලා. මෙතන මේ රේඛාවට කියනවා සමමිති රේඛාව කියලා. දැන් බලන්න සම නැලයගේ මේ නැම්ම දිගේ මම මේ රේඛාව ඇඳලා තියෙනවා. එතකොට මේ මෙතනත් රේඛාවක් ඇඳලා තියෙනවා. මෙතනත් ඇඳලා තියෙනවා. ඔයාලට පේනවා ඇති මේ රේඛා ඇඳලා තියෙන්නේ කඩ ඉරිවිලි. මේ රේඛා ඇඳලා තියෙන්නේ කඩ ඉරිවිලි. එතකොට අපි සමමිති රේඛාවක් අඳින්න කිව්වහම අපි ඉර ගහන්නේ නැහැ. අපි අඳින්නේ කඩ ඉරිවලින් තමයි මේ රේඛාව අඳින්නේ. එතකොට ඔන්න දැන් මෙතන සමමිති රේඛ සමමිති රූප තුනක් තියෙනවා. සමමිති රූප කියන්නේ රේඛාවක් දිගේ එක මත එක නැමුවාම දෙපැත්ත සමානයි නම් ඒවට කියනවා අපි සමමිති රූප කියලා. ඔයාලට දැන් රූපයක් දුන්නාම ඒක සමමිති රූපයක්ද නැද්ද කියලා බලාගන්න පුළුවන්. දැන් අපි සමමිතික රූප දැක්කනේ. දැන් අපි බලමු සමමිතික රූපයක් කපා ගන්න. දැන් ඔතන තියෙනනේ සුදු කොළයක්. ඒ කොළේ දෙකට නමන්නකෝ. හොඳට නමන්න. දැන් මට පෙන්නන්න බලන්න නැම්ම කොතන තියෙන්නේ කියලා. ආ දැන් නැම්ම වටේ අනිත් පැත්තෙන් අඳ ගන්න ඔයාට කැමති රූපයක්. දැන් අපි කපා ගමුනේ. දැන් ওই රූපේ අපි කපා ගමු. කපන්න දැන්. එනම කියලා කපන්න. දැන් ඔය මේ සුඩු තියලා දිග අරින්න බලන්න. ඔයා කපපු රූපේ දිග අරින්න. මේ සුඩුන් තියන්න බලන්න. දැන් මොකද්ද පේන්නේ? දෙපැත්ත එක සමානයි. දැන් රේඛාව තියෙනවනේ. නමපු රේඛාව. ඒ රේඛාව දෙපැත්ත බලනකොට දෙපැත්ත එක සමානයි. දැන් අපි ඔය නැම්ම දිගේ අඳිමු ඉරක්. අඩිරුල තියලා ඉරක් අඳිමු. අපි ඒ ඉරට කියනවා සමමිතික රේඛාව කියලා. අපි ඒ ඉරට කියනවා සමමිතික රේඛාව කියලා. අපි සමමිතික රේඛාවක් අඳිනකොට අඳින්නේ කඩ ඉරිවලි. අඳින්න බලන්න සමමිතික රේඛාව. හරි.
Tadi dulu aing kerana balan pensel ay. Dengan ada pen mati. Adikat produk gan di petit. Dengan ada pen mati. Sama miti kereka wen di petta. Eka sama ana. Dengan oke apa huapi sama miti kereka wa dige nemu ahama. Balan naman. Naman doh apa? Nemu ahama. Namala pennanna balan depatta mokada karan wenne ekama teka nemuhama depatta eka samana apa udigarinna balanna ekaṭa me wage rūpa walata kiyanne monada samamitika rūpa kiyala me wage rūpa walata api kiyenawa samamitika rūpa kiyala mokadda oy hade hariyata samanale ek wage hariyata samanale ek wage Hari deng, oke, yang kerana kok, deng apa itu puluang, tinta dalat, sama mitika rupa hadaganne puluang, tinta dalat apa itu puluang, sama mitika rupa hadaganne, deng orang nonton kolej ati, naik kolej ganek balan, ek kolej, ada kan api, kolej, meder, nemak, poli nemak hadagam kok, hari ini dekat nama lah, dekat naman. Hari, dengan ayam digarin, dengan api, meder dagamu tinta tika. Enak, malah yere lah, hundar pirimadin. Udah tadi pirimadin depa itu kota, kole irin de balna, tinta word. Hendaknya batik agan, atul, anggiling, atulan, ya apa itu benda atulan? Tadah keran di pan anggil le, tadah kerut timu kole iri no. Hari deh, dem digarin de balan, lastnya samiti ke rupiah kehadila. Nembalan eke depete eka samana. Mewata monade kiane sama mitika rupa kela keno. Onna deng api sama mitika rupa rupa ya kohomada kapala hadagan ne. Ilangete kohomada tinta dala hadagan ne kela koda deval igena gatta. Deng hoyala dat puluang sama mitika rupa kapanda puluang widaha deva. Kapannya pulua, memang tinta dala, lasen-lasen rupa, hadagannya pulua. Hari, dengan api, samitika rupa ya, tinta dala hadagatta nih, api tawat teka kadu mudra tu pati. Enang, orang tena oye kole dengan ayin keran ko, api taweka kadu mudra tu pati. Dengan ada tawat tena tiga nata tawa kole ya, sudu pati kole ya. Hari. Eka tarik dia terpada nama kan? Hari dan digarin, dan api, damu meja teratur pada tin ketika. Kau tika dan? Dan dekat naman, nama la tading atulan netu himi datulan. Hinteri ke hati hati, ane widi itu lasan ter hadagan. Ipetin datulan. Yang digarin nebalan. Rasa malap pagi. Eka.
සමමිතික රේඛාව දිගේ බැලුවාම අපි නැමුම් රේඛාව දිගේ බැලුවාම දෙපැත්ත එක සමානයි. ඔන්න එතකොට අපිට විවිධ ලස්සන ලස්සන රූප සමමිතික රූප කපා මේ තින්ත දාලා හදා ගන්න පුළුවන්. දැන් බලමුද දෙකම තියලා. ඔයා හදපු දෙකම තියලා බලමු. හරි. ඔන්න දෙකක් තියෙනවා ලස්සන රූප දෙකක් තියෙනවා. ඔයාලටත් පුළුවන් මේ වගේ තින්ත දාලා හදා ගන්න පුළුවන්. කපලා හදා ගන්න පුළුවන් සමමිතික රූප. අන්න ඒ වගේ දේවල් කරලා ඔයාලට සතුටක් ලබන්න පුළුවන්. ඔයාලා දැන් සමමිතික රූපයක් කියන්නේ මොකක්ද කියලා අඳුනගත්තා. ඒ වගේම සමමිතික රූපයක් කපා ගන්න කොහොමද, ඊළඟට තින්ත දාලා නිර්මාණය කරගන්නේ කොහොමද කියලා ඔයාලා දැන් මේ දැක්කා. ඊළඟට අපි බලමු අපිට රූප ටිකක් දුන්නාම ඒව සමමිතික රූපද නැත්නම් ඒව සමමිතික රූප වෙන්නේ නැද්ද කියලා බලන්නේ කොහොමද කියලා. දැන් බලන්න මම මේ දෙපැත්තේ රූප ටිකක් අලවලා තියෙනවා. මෙතන තියෙන්නේ සමමිතික රූප. මේ පැත්තේ තියෙන්නේ සමමිතික නොවන රූප. දැන් ඔයාලට පේනවා ඇති මේ රේඛාවක් මෙතන ගහලා තියෙනවා. ඒ රේඛාව දිගේ නැමුවාම මේ දෙපැත්ත සමානයි කියලා අපිට පේනවා. හොඳට බලන්න ඕන. දැන් පින්තූරයක් එහෙම දුන්නාම හොඳට බලන්න ඕන මේ පින්තූරේ දෙපැත්ත සමානයිද කියලා. දැන් මේ තුනේ මේ පින්තූර තුනේ මේ රූප තුනේ ඔයාලට පේනව ඇති මේ රේඛාවත් මම ගහලා තියෙනවා. ඒ රේඛාව දිගේ නැමුවාම දෙපැත්ත සමානයි කියලා අපිට පේනවා. දැන් බලන්න මේ ටික දැන් මේ වගේ මෙන්න මේ රූපේ අපිට මෙතනින් අපි එහෙම මෙතනින් නැමුවොත් එහෙම දෙපැත්ත සමාන වෙන්නේ නැහැ. අපිට මේක බැලුවාම තේරෙනවා. එතකොට මේකත් ඒ වගේ. මේක මෙහෙම නැමුවොත් මෙතනින් මෙහෙම නැමුවොත් ඒ දෙපැත්ත මේ දෙපැත්ත සමාන වෙන්නේ නැහැ. මෙතනින් නැමුවොත් එහෙම ඒත් සමාන වෙන්නේ නැහැ. මේකෙත් ඒ වගේ. එහෙනම් රේඛාවක් දිගේ නැමුවාම දෙපැත්ත සමාන වෙන්නේ නැත්නම් අපි ඒවට කියනවා සමමිතික නොවන රූප කියලා. දෙපැත්ත සමාන වෙනවා නම් කියනවා සමමිතික රූප කියලා. එතකොට ඔයාලට රූපයක් දුන්නොත් ඒක සමමිතික රූපයක්ද ඒක සමමිතික නොවන රූපයක්ද කියලා මේ බැලු බැල්මට බලා ගන්න පුළුවන්. දැන් බලන්න මෙතන තියෙන්නේ හැඩතල. මේක සමචතුරස්‍රය. මේක ත්‍රිකෝණය. මේක වෘත්තය. මේක ඍජුකෝණාශ්‍රය. අපෙන් සමහර වෙලාවට අහනවා සමචතුරස්‍රයක් දීලා සමමිති රේඛා කීයක් තියෙනවද කියලා. එතකොට මම මෙතන මේ සමචතුරස්‍රයේ සමමිති රේඛා ඇඳලා තියෙනවා. මෙතන තියෙන මේක සමමිති රේඛාවක්. එතකොට 1 2 3 4 සමමිති රේඛා හතරක් තියෙනවා. මෙන්න මේ රේඛාව දිගේ නැමුවාම දෙපැත්ත සමාන වෙනවා. ඊළඟට මේ රේඛාව දිගේ නැමුවාම මේ පැත්තයි සමාන වෙනවා. ඊළඟට මේ රේඛාව දිගේ නැමුවාම මේ පැත්තයි සමානයි. මේ රේඛාව දිගේ නැමුවාම මේ පැත්තයි සමානයි. ඒ වගේ රේඛාවක් දිගේ නැමුවාම දෙපැත්ත එක සමානයි නම් ඒවට තමයි සමමිතික රූප කියලා කියන්නේ. එතකොට මේකේ තියෙනවා සමමිතික රේඛා සමමිති රේඛා හතරක්. 1 2 3 4. ඊළඟට මේ ත්‍රිකෝණය. මේ ත්‍රිකෝණේ සමපාද ත්‍රිකෝණයක්. සමපාද කියන්නේ මේ පැත්තයි මේ පැත්තයි මේ පැත්තයි සමාන එක. සමපාද කියන්නේ මේ පැති තුන සමාන ඒවා. එතකොට පැති තුන සමාන නම් එන්න ඒ වගේ ත්‍රිකෝණයක තියෙනවා සමමිති අක්ෂ
තුනක් එකයි දෙකයි තුනයි දැන් මෙන්න මේ රේඛාව දිගේ නැමුවොත් මේ රේඛාව දිගේ නැමුවොත් මේ පැත්තයි සමානයි ඊළඟට මේ රේඛාව දිගේ මේ ත්‍රිකෝණේ නැමුවොත් එහෙම මේ පැත්තයි සමානයි ඊළඟට මේ රේඛාව දිගේ නැමුවාම මේ පැත්තයි සමානයි එහෙනම් සමපාද ත්‍රිකෝණයක සමමිති අක්ෂ සමමිති රේඛා තියෙනවා 3ක් සමමිති රේඛා තියෙනවා 3ක් ඊළඟට මේක බලන්න මේ ඍජුකෝණාශ්‍රේ ඍජුකෝණාශ්‍රේ අපිට නමන්න පුළුවන් මෙන්න මේ රේඛාව දිගේ නැමුවාම මේ පැත්තයි සමානයි මේ රේඛාව දිගේ නැමුවාම මේ පැත්තයි සමානයි ඊළඟට මෙන්න මේ රේඛාව දිගේ නැමුවාම මේ පැත්තයි සමානයි මේ රේඛාව දිගේ නැමුවාම මේ පැත්තයි සමානයි අපිට සමචතුරස්‍රය වගේ මේ පැත්තට නමන්න බෑ. ඔයාලා නමලා බලන්න. ත්‍රිකෝණාශ්‍රයක් කපලා නමලා බලන්නකෝ. එතකොට මේ දෙපැත්ත සමාන වෙන්නේ නැහැ. නැමුවාම එක මත එක පිහිටන්නේ නැහැ. එක මත එක සිටිනසේ හරියට නමා ගන්න බෑ. එහෙනම් ත්‍රිකෝණාශ්‍රයට තියෙන්නේ සමමිති රේඛා එකයි දෙකයි ත්‍රිකෝණාශ්‍රයට සමමිති රේඛා තියෙන්නේ දෙකයි ඊළඟට මේ වෘත්තය ගත්තොත් වෘත්තයට සමමිති රේඛා මම මේ ගොඩක් ඇඳලා තියෙනවානේ මේ එකයි දෙකයි තුනයි හතරයි පහයිනේ ඇඳලා තියෙන්නේ ඒ වුණාට ත්‍රිකෝණාශ්‍රයට පුළුවන් සමමිති රේඛා ගොඩාක් තියෙනවා ගොඩක් ඉදිය ගොඩක් පැතිවලට නමන්න පුළුවන් අසීමිතයි කියලා සමමිති රේඛා අසීමිතයි කියලා කියනවා නමලා ඉවර කරන්න බෑ මේ අසීමිතයි කියලා තමයි කියන්නේ රේඛා කීයද කියලා අපිට කියන්න බෑ ඕන ගොඩාක් නමා ගන්න පුළුවන් එක මත එක පිහිටන ලෙස ගොඩාක් නමා ගන්න පුළුවන් ඔන්න දැන් ඔයාලා සමචතුරස්‍රයේ සමමිති රේඛා හතරයි ත්‍රිකෝණේ සමපාද ත්‍රිකෝණේ සමමිති රේඛා තුනයි ඍජුකෝණාශ්‍රයේ සමමිති රේඛා දෙකයි වෘත්තයේ අසීමිතයි ඔයාලට අහනවා ශිෂ්‍යත් විභාග ප්‍රශ්න පත්‍ර වලත් අහනවා මේ වගේ රේඛා කීයද කියලා හොඳට මතක තියාගන්න හරි දැන් අපි ඔන්න සමමිතික රූප කියන්නේ මොනවාද ඊළඟට සමමිති රේඛා කියන්නේ මොනවාද සමමිති රූපයක් කොහොමද නිර්මාණය කරගන්නේ තින්ත දාලා නිර්මාණය කරගන්නේ කොහොමද කපලා නිර්මාණය කරගන්නේ කොහොමද කියලා ගොඩක් තොරතුරු ඔයාලා දැනගත්තා එහෙනම් මේ වගේ ප්‍රශ්නයක් ආවොත් හරියටම උත්තර ලියන්න ඔයාලට හැමෝටම ආයුබෝවන්